මම මේ වීඩියෝ එක කරන්නේ ලස්සන දෙයක් පෙන්වන්න ඔයාලට. ඒ තමයි මගේ අතීතයේ මට දැනට හමු වෙලා තියෙන පරණම ව්‍යාකරණ පොත. මම උගන්නපු මගේ දරුවෙක් ලියපු පරණම ව්‍යාකරණ පොත මෙන්න මේක තමයි. මේක ඩේට් එක තියෙන්නේ 95 6 17 කියලා. ඉතින් මෙ බලන්න කොච්චර පිළිවෙලට උගන්වලා තියෙනවද කියලා. මේ පොත ලැබිච්ච විදිය මම කමෙන්ට් එකක දාලා තියෙනවා විස්තර සේරම. පොත් තුනක් තිබුණා තියෙනවා. රයිට්. මේ අනිත් පොත මේ කියන්නේ පොත්වලටම මේ වෙනකොට සෑහෙන වයසයි. මේ පොතේ අයිතිකාරිය දැනට නීති හදාarලා තියෙන, ඒ වගේම දැනට ප්‍රසිද්ධ පාසලක උගන්වන ගුරුවරියක්. ඇය තමයි මට මේක පෙන්වන්නේ. සර්ගේ පොත් ටික කියලා. මේක 96 එයා ලියලා තියෙන්නේ. බලන්න. රයිට්. මං කමෙන්ට් එක දාන්නම්. මේ සියලුම මේ පන්තියේ පිළිබඳ සියලුම විස්තර මට මතකයි. මේ සියල්ල මං ඔයාලට මේක දැන් ඉන්න දරුවන්ට දානවා. මොකද මිරිඟු පස්සේ දුවන දරුවෝ ගොඩක් අය ඉන්නවා දෙමව්පියොත් එක්ක. මෙන්න මම විස්තරේ කමෙන්ට් එකේ දාන්නම්. බලන්න. 96 10යි 28 තමයි මේක ලියලා තියෙන්නේ..